අපි මේ වීඩියෝ එකකින් කියලා දෙන්නේ කොහොමද ඔයාගේ මැෂින් එකේ NodeJS දාගෙන JavaScript වට ඩෙවලොප්මන්ට් කරන්න ID එකක් ඉන්ස්ටෝල් කරන්න. අපි අපේ ID එක දාගන්න හිතාගෙන ඉන්නේ VS Code ID එක. අපි බලමු මේක කොහොමද ඉන්ස්ටෝල් කරගන්න කියලා. ඉස්සෙල්ලාම අපි බලමු කොහොමද NodeJS එක ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඔයා ඉන්ටර්නෙට් එකේ මෙහෙම මේ Google Chrome එක ඕපන් කරලා සර්ච් කරන්න NodeJS download කියලා. ඊට පස්සේ මෙතන download link එකක් එයි. අන්න ඒකට ගිහිල්ලා මෙතන පෙන්නනවා මේ මෙතන LTS කියලා කියන්නේ මේ long time support version එක. මේක මෙතන තියෙන්නේ අවිල්ලා මේ current version එක. මෙන්න මේ හැම වෙලෙම long time support version එක use කරන්න මේගොල්ලෝ අර මේගොල්ලන්ගේ කරන bug fixes මේ වගේ features update කරන ඒවා හැම ඔක්කොම මේ long time support version එකට තමයි ඒගොල්ලෝ update කරන්නේ. ඒක නිසා ඔයගොල්ලෝ හැම වෙලෙම මේ long time support version එක download කරන්න. මේකේ ඔයාගේ OS එක අනුව මෙතන select කරන්න ඔයාලට මොකද්ද ඕන ඔයාගේ MSI එක කියලා කියන්නේ download කරන setup එක මොකද්ද කියලා. දැන් මගේ නම් Windows එකක් තියෙන්නේ. මම Windows installer කියන එක මේ විදිහට click කරනවා. මෙතන ඕගලන්ට Windows installer එක download කරගත්ත එක 32 bit එකක් සහ 64 bit එකක් ඒ කියන්නේ types දෙකකින් download කරගන්න. ඔයාගේ machine එක වල බලා ගන්න පුළුවන්. එයා කියන ඔයාගේ machine එක 32 bit ද නැත්නම් 64 bit ද කියලා බලා ගන්න පුළුවන්. ඔයා මෙන්න මෙහෙම this PC කියන එකට right click කරලා මෙහෙම properties කියන එක බලන්න. එතකොට ඔයාගේ පෙන්නයි මෙතන මේ තියෙන මගේ system type එක කියලා 64 bit කියලා වාගේ 32 නම් තියෙන්නේ. දැන් මගේ 64 තියෙන්නේ. ඔයාගේ 32 නම් තියෙන්නේ. මෙතන Windows installer මෙන්න මේ 32 එක තමයි download කරන්න ඕනේ. මම මේක click කරාම අර default download වෙන්නේ මේ 64 version එක. හරි. දැන් බලමු මේක මේ install කරගන්නේ කොහොමද කියලා. ඊළඟට ඉස්සෙල්ලාම අපි මේ විදිහට open කරගමු. හරි, මේක එච්චර මේ අමාරු නෑ ඉන්ස්ටෝල් කරන්න. නිකන් මෙහෙම next click කරන්න. මෙතන මේගොල්ලන්ගේ license agreement එකක් තියෙනවා. අන්න ඒක ඔයගොල්ලෝ කියලා බලලා ඒකත් මෙහෙම accept කරලා ඒක next කරන්න. ඊළඟට මේ location එක දෙන්න program files වල සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ software එක install කරනකොට මේ location එක එකේ තමයි අපි මේ install කරන්නේ. ඒකින්ද C එකේ program files වල මේ location එක හැමෝම තියන්නේ. ඊට පස්සේ මේකත් next කරන්න. මේ මෙතන තියෙන්නේ මේ අපිට download install කරන්න ඕන එක අපිට custom විදිහට හදා ගන්න පුළුවන්. ඒවා එමුණ අපිට ඕන නැති දේවල් download කරන්න මේ install කරන්න නැතුව අපි NodeJS install කරලා මේ ඉස්සර නම් අපි path variable එකට set කරන්න ඕනේ. අර අපි Java install කරලා මේ path variable එකට Java home එකේ path එක set කරනවා වගේ ඉස්සර මේක set කරන්න. දැන් එහෙම නැහැ. මේගොල්ලෝ path එකට මේ මෙන්න මේ npm එකයි node modules කියන ඒවායි මේගොල්ලෝ අපිට මේ NodeJS වල NodeJS install කරනකොට path එකට set වෙන්න ඕන දේවල් ඒගොල්ලෝ auto install කරලා දෙනවා. අපිට set කරලා දෙනවා. අපිට ඕන නම් ඒක මෙතනින් නැති කර හැකි. එහෙම ඕනේ අපි එයාට කියනවා install කරනකොට path එක set කරලා ඔක්කොම අපිට කරලා දෙන්න කියලා. එතකොට මෙතන මොකුත් වෙනස් කරන්න එපා. මෙතන කෙලින්ම ඔහොම next දෙන්න. ඊට පස්සේ මෙතන මේ automatically install the necessary tools කියලා තියෙනවා. මේ NodeJS වලට ඕන වෙන තව ඔය tools මොන හරි තියෙනවා නම් ඒවා අපි auto download මේ install කරන ගමන්ම ඒකත් auto download කරලා කරන්නද කියලා. මම ඒකට okay කියලා දානවා. මේ download කරන්න දෙන්න කියලා. කරලා දෙන්න කියලා මට. මෙතන මේ chocolate කියලා එකක් තියෙනවා. මේක නම් ඇත්තටම NodeJS වලට මොන එක වෙන එකක් නෙමෙයි. මේක එච්චරම ඒ කියන්නේ ඔයගොල්ලන්ට මේ download කරත් නැතත් එකයි මේක. මේ chocolate කියන එක install වෙනවා කියලා මෙයා අපිට කියනවා. මේක ඕන වෙන්නේ මේක සාමාන්‍යයෙන් දැම්මහම Windows වල performance හොඳ වෙනවා. ඔයාගේ Windows machine එක ගන්න තියෙන්නේ OS මේ මොනවාද Ubuntu එකක් හරි මොකක් හරි OS එකක් තියෙන machine එකක් නා ඔයාගේ මේ machine එකේ පොඩ්ඩක් performance හොඳ වෙනවා. මොකද මෙයා මේ chocolate කියන එක download කරාම අපේ තියෙන මේ software වල version management කියලා එකක් තියෙනවා. අන්නේ version management package management කියන දේ මෙයා හරියට කරනවා. මේ software වල updates වෙන ඒවා ඔය Windows වල
මේ තියෙන පොඩි Windows OS එකේ තියෙන මේ auto update වෙන්න ඕන දේවල් ටිකක්. අන්න ඒ දේවල් ටික එහෙනම් මෙයා auto update කරලා දෙනවා අපිට මේ NodeJS වලට අදාළ දෙයක් නෙමෙයි. මේක දාගන්න එක ඔය chocolate click එක දාගෙන තියාගන්න එක හොඳයි. ඉතින් ඒකින්ද මේක ටික් එකක් දාලා next කරන්න. ඊට පස්සේ මෙතන install කියන එක බලන්න. ඊට පස්සේ දැන් ඔන්න මේකේ මේ විදිහට NodeJS install වෙනවා ඉස්සල්ලාම. ඊට පස්සේ මේක install වෙලා ඉවරනට පස්සේ අර අපි දැන් ටික් එකක් දැම්මනේ chocolate click කියන එකයි අර මේ necessary tools download කරලා අපිට දෙන්න කියලා. අන්න ඒක install වෙන්න පටන් ගන්නවා මේකෙන් පස්සේ. ඉස්සෙල්ලා මේක අපි install වෙනකන් ඉන්න ඕනේ. හරි. මෙන්න මෙහෙම pop up එකක් එනවා මේක yes කරන්න. එතකොට මෙන්න මේ විදිහට අපිට ටග් ගාලා මේ NodeJS සාමාන්‍යයෙන් ඔයාගේ මැෂින් එක පොඩක් ස්ලෝ නම් විනාඩියක් විතර යයි මේක install වෙන්න. විනාඩියක් දෙකක් සාමාන්‍යයෙන් යයි. මේක install වුණාට පස්සේ ඊට පස්සේ මේ තව pop up එකක් open වෙනවා අර මං කිව්ව එක. අර chocolate සහ necessary tools download කරන pop up එක. අපි බලමු මේක install හරි. මේක install වුණා. successfully install කියලා වෙනවා. දැන් අපේ NodeJS හරියට install වෙලා තියෙන machine එකට දැන්. හරිද? මේ අපි දැන් හදන්නේ අර chocolate කියන එකයි අර අපිට necessary tools ටිකක් download කරලා දෙන්නම් කියවන. අන්න ඒක install කරගන්න. මේක finish කරාට පස්සේ ඔන්නම ඕන කී එකක් මෙහෙම click එන කෙන මේ press කරන්න කියලා නම් මම enter එක ඔබන. ආයෙ පාරක් ඔබනවා මෙන්න. මේක install වෙන්න චුට්ටක් වෙලා යනවා. මේක අපි yes කරනවා. හරිද? මේක yes කරාට පස්සේ ඔයාගේ Windows PowerShell එක හරහා දැන් අපිට අර chocolate සහ මම කිව්ව අර libraries ටික මේ ඒක අපිට කියන්නේ පේන්නේ නැහැ කොහෙටද install වෙන්නේ එහෙම කියලා. එයා auto machine එකට install කරලා ඔක්කොම වැඩ ටික තනියම කරගන්නවා. හරි. මෙන්න මෙහෙම නිල් පාට screen එකක් ඇටිලා install වේගෙන ඔන්නෝම පල්ලහැට නම් මේක අන්තිමට install වුණාට පස්සේ මේ වැටෙනවා successfully install හරි message එකක්. මේක ටිකක් වෙලා යනවා install වෙන්න. ඒක නිසා මේක දැන් මම මගේ උදාහරණයක් විදිහට ගොත් දැන් Python නෑ මගේ machine එකේ. මේක අර ඔයගොල්ලෝ NodeJS install කරනකොට මට Python උත් මේගොල්ලෝ install කරලා දෙනවා machine එකට. Python මේ Python වල මේ පොඩි libraries set එකක් install කරලා දෙන්න. හරි අපි බලමු තව මේක install වුණාට පස්සේ මම ආයේ ඔයාලට කියන්නම් කොහොමද මේ දැන් NodeJS install කරගෙන ඉවරයිනේ. අපේ VS Code එක install කරගන්න. හරි මේක install වෙනකන් අපි අර VS Code එක download කරගෙන ඒක install කරන වැඩේ කරගමු. මේක NodeJS තියෙන්න ඕනේ නැහැ මේ VS Code එක download කරගන්න. ඒක නිසා හරි අපි VS Code කියලා download කියලා මෙන්න මම search කරලා මෙන්න මේ එන පළවෙනි link එක click කරන්න download Visual Studio Code කියන එක. හරි ඒකෙත් මෙන්න මේ විදිහට අර කලින් වාට මම පෙන්නුවේ මේ ඒ වගේම අපේ OS එක අනුව download කරගන්න කියලා අපිට කියන ඕන version එක. මේකෙත් මෙන්න මෙතන click කරාම මේ ඔයාලට default download වෙන්නේ මේ Windows වල 64 bit කියන version එක. ඔයාගේ machine එකේ version එක 32 වුණා. ඔයා මෙන්න මේක click කරන්න. එතකොට 32 එක download වෙයි. දැන් මගේ 64 තියෙන. ඒකින්ද මම මේක download කරගන්නවා මේ විදිහට. මේක නම් install කරගන්න එක අරකටත් වැඩි ගොඩක් ලේසි. මේක චුට්ටක් වෙලා යනවා install වෙන්න මේ download වෙන්න. හරි දැන් මගේ හරි දැන් මගේ VS Code exe එක download වෙලා තියෙන මේ විදිහට. දැන් මම VS Code එක install කරගන්න යන්නේ. මේකත් මේ විදිහට click කරන්න. මෙතන license agreement එකක් තියෙනවා ඒගොල්ලන්ගේ. ඒක accept කරලා next කරන්න. ඊළඟට path එක මේකේ මේ දීලා තියෙන paths default තියෙනවම set කරන්න. මෙතන අපි next කරනවා. next කරලා ඉවරලා මෙතනත් මේ download කරන මේ මොනවාද අපි මේ search කරද්දී මේ එන නමයි සහ මේක download වෙලා install වෙන folder එකේ නමයි මෙතන මේ අහන්නේ මොන නමද තියෙන්න ඕනේ කියලා අපි මේ default Visual Studio code කියන එකම තියමු. හරි next කරලා ඊට පස්සේ අපි මේ අහන desktop icon එකක් අපිට shortcut එකක් create කරලා දෙන්නද ඒකත් හා කියනවා. ඊට පස්සේ
අර අපිට පෙන්නන්නේ ෆයිල් එකක් රයිට් ක්ලික් කරාම open with කියලා notepad++ වගේ ඉන්ස්ටෝල් කරලා තියෙනවා නම් අර අපිට notepad වලින් ඕපන් කරන්න පුළුවන්. අන්න ඒ වගේ open with එකට මේ අපිට දාලා දෙන්නද කියලා දෙනවා. මම ඒකටත් ඕකේ දාලා තියෙනවා. ඩිරෙක්ටරි එකක් මේ අපිට ෆයිල් එකක් වගේම මේ ලොකු ප්‍රොජෙක්ට් එකක් වුණත් ඕපන් කරගන්න පුළුවන් මේ VS Code එකෙන් අර open with කියන එක මේ ෆෝල්ඩර් එකක් උඩ රයිට් ක්ලික් කරලා. ඒකටත් අපි කැමතියි කියනවා. අපි මේ ටික විතරක් තියමු. මෙතන මම next කරනවා. next කරලා ඉවරලා install කරනවා. හරි. දැන් මේක install වුණාට පස්සේ අපිට අපේ VS Code එකත් install වෙලා. මේ VS Code එක නම් හරි ලේසි install කරන්න. ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති. පොඩි වෙලාවකින් ගිහින් install කරන්න. අපේ NodeJS එක බැලුවොත් එහෙම ඒක තාම install වෙනවා. දැන් අපි NodeJS අතරම install වෙලා තියෙන්නේ. මේ install වෙන්නේ මේ අර අපි දැන් මේ install කරලා දෙන්න කියලා අපි කිව්වනේ මෙයාට අර chocolate කියන එකයි අර necessary tools ටිකක් තියෙනවා මේ කියලා. දැන් NodeJS කමාරි අපේ machine එකේ install වෙලා තියෙනවා. හරියට. හරියට. දැන් අපිට NodeJS development උනත් දැන් කරගෙන පටන් ගන්න පුළුවන්. මේක install උනේ නැහැ කියලා හැම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හරිද? හරි. දැන් ඔන්න Visual Studio Code එක මේ විදිහට install වෙලා තියෙනවා. මම ඒක finish කරනවා. එතකොට එයා අපිට මේ launch කරලා දෙනවා මෙහෙම ඒගොල්ලන්ගේ මේ VS Code එක welcome page එකත් එක්ක මම ඒක close කරනවා මෙහෙම. close කළා. දැන් මට බලා ගන්න ඕනේ මගේ NodeJS install කරපු එක හරියට install වෙලාද කියලා. මේක ටිකක් වෙලා යනවා මම කිව්වා install වෙන්න. install වෙලා මෙතන successful කියලා වැටුණාට පස්සේ මේක close කරලා දාන්න. දැන් බලමු අපේ මේ NodeJS එක install වෙලාද කියලා හරියට. මම documents හරි ඔයාලට කැමති තැනකට ගිහිල්ලා folder එකක් හදන්න එහෙම හදලා test කියලා මෙතන අපිට මෙන්න මේ ෆෝල්ඩරේ මට පුළුවන් Visual Studio Code එකෙන් මගේ edit එකෙන් open කරගන්න. මම හදන්නේ දැන් Visual Studio Code එකෙන් මෙන්න මේ empty folder එක open කරගන්න. ඊට ඉස්සෙල්ලා ඔයාලට පුළුවන් බලන්න හරියටම NodeJS install වෙලාද කියලා. මෙතන command prompt එක open කරනවා cmd කියලා ගහලා. ඊට පස්සේ මෙතන ගහන node කියලා ගහලා --- මෙන්න මෙහෙම ගහුවට පස්සේ හරියට NodeJS මෙන්න මේ version එකක් මොකක් හරි වැටෙනවා නම් ඒ කියන්නේ ඔයාගේ NodeJS හරියට install වෙලා කියනවා. දැන් බලමු අපි මොන හරි NodeJS පොඩි ෆයිල් එක JavaScript ෆයිල් එකක් හදලා NodeJS වලින් මේ run කරලා බලමු මේක හරියට install වෙලාද කියලා. මේක මේ folder එක අපිට පුළුවන් මේ Visual Studio Code එකෙන් open කරන්න. මෙතන දැන් files මොකුත් නැහැ. empty එකක් තියෙන. තිබ්බත් මේ විදිහට තමයි install කරන්නේ. මේ open කරන්නේ. cmd කියලා command prompt එක මම open කරනවා මේ folder එකෙන්. ඊට පස්සේ code space dot මෙන්න මේ code කියලා ගහලා space එකක් තියලා dot එක ගහලා enter එක ගහුවාම මට Visual Studio Code එක ID එක මෙන්න මේ folder එකෙන් open කරලා දෙනවා මට. දැනට test කියන එකේ මොකුත් නැහැ. මම මෙතන file එකක් හදනවා my test.js කියලා JavaScript file එකක් හදලා මම මෙතන මට බලා ගන්න ඕනේ NodeJS වැඩද කියලා. මම console log කරලා බලනවා. මොකක් හරි කරන්න කැමති එකක් console log කරලා බලන්න. මම කියලා මෙන්න මෙහෙම console log කරලා බලන්න. හරි. මෙතන ඊට පස්සේ මම මගේ command prompt එක අරගෙන දැන් test folder එක ඇතුලේ මම ඉන්නේ. මේක ඇතුලේ my test කියලා දැන් file එකක් තියෙනවා. මම node කියලා ගහලා file එකේ නම දෙනවා. my කියලා ගහලා tab එක ඔබන්න. එතකොට උත්තර ටික auto suggest වෙනවා. දැන් enter එක ගහුවට පස්සේ මෙන්න console log එක වැදලා. දැන් JavaScript එක run වුණා මේ NodeJS වලින්. ඒ කියන්නේ මගේ installation එකත් හරි මගේ IDE එකේ වැඩෙත් හරි. එතකොට මෙහෙම තමයි NodeJS install කරන්නේ. දැන් successfully install වෙලා තියෙන්නේ NodeJS සහ VS Code කියන එක. ඔයගලන්ට දැන් development කරන්න පුළුවන් ඔයගලන්ගේ NodeJS JavaScript development. අපි දැන් NodeJS JavaScript development වලට අදාළ environment එක එතකොට දැන් successfully complete කරගෙන තියෙනවා.
Thank you.